කොහොමද කට්ටිය? ඔයාලා අදත් එකතුලා ඉන්නේ ගැජට් විත් නිම්සර YouTube channel එකෙන් ගේන අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් මං අද වීඩියෝ එකෙන් ගෙනාවේ කොහොමද ගෙදරදීම ගොඩක් ලේසියෙන් ටෝච් එකක් හදාගන්නේ කියලා. එහෙනම් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හරි ඉතින් යාළුවනේ අපිට මේ හදන්න යන සර්කිට් එකට ඕන වෙන දේවල් ගැන කතා කරොත් අපිට මුලින්ම මෙන්න මේ වගේ PVC බටයක් ඕන වෙනවා. ඉතින් මේ PVC බටේ ඔයාලට කැමති විදිහකට කැමති ප්‍රමාණයකින් ඔයාලට මේක ගන්න පුළුවන්. දැන් මම මේකට මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට මේ බල්බ් ටෝච් එක හදා ගන්න ඕන හින්දා මම මේ විදිහට පරණ බල්බ් හවුසින් එකක් පාවිච්චි කරනවා. මේක මෙන්න මේ විදිහට ලස්සන විදිහට හදා ගන්න. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ 1 note LEDs 4ක් හෝ 5ක්. ඉතින් 4ක් හෝ 5ක් තිබ්බොත් තමයි ගොඩක් හොඳ එළියක් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් මම නම් මේක ගලවගත්තේ පරණ මෙන්න මේ වගේ බල්බ් එකකින්. ඉතින් මේ බල්බ් ටික වැඩ සර්කිට් එක පිච්චිලා තිබ්බින්ද තමයි මම ගත්තේ. ඉතින් මේකට අපිට ඉන්පුට් කරන්න තියන්නේ වෙන වෝල්ටේජ් එක. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද මේක 3 වෝල්ට් වලට හදාගන්නේ කියලා හරියට. ඉතින් මේකේ ලයින් ටික අපන එක තමයි අපිට ප්‍රධාන වශයෙන් කරන්න තියන්නේ. ඊට පස්සේ ඊළඟට අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ බැටරියක්. ඉතින් 3 වෝල්ට් හෝ 4 වෝල්ට් බැටරියක් තිබ්බොත් හොඳටම ඇති. 3 වෝල්ට් වගේ ගන්න. එතකොට අවුලක් නැහැ. මේ 1 note LEDs පත්තු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මේ PVC බටේට මේ බැටරියේ බස්ස ගන්න පුළුවන් වෙන්න PVC බටයක් ගන්න ඕන. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා මේ විදිහට auto cut off circuit එක. ඉතින් ඔයාලට මේ circuit එක වෙනුවට TP 4056 කියන circuit එක උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඒක තමයි ඔයාලට ගොඩක් හොඳට ඒක පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම නම් මේ circuit එක ගත්තේ පරණ පවර් බැංක් එකකින්. මෙන්න මේ වගේ පරණ පවර් බැංක් එකකින්. ඉතින් අපිට මේ circuit එකට මට ඉන්පුට් කරන්න තියන්නේ ෆෝන් charge එකකින් 5 volt සහ මට මේකෙන් 3 volt out වෙනවා බැටරිය charge කරගන්න. ඉතින් ඔයාලා ඒක බලලා ඔයාලා කැමති විදිහට එක්ක ඔයාලා talk off circuit එකක් හදන්න. නැත්නම් මේ වගේ circuit එකක් ඔයාලට හොයාගන්න පුළුවන්. ඉතින් ඊළඟට අපිට ඕන වෙනවා මේ වගේ පොඩි ස්විච් එකක් මේකේ බල්බ් එක නිමා ගන්න පත්තු කරගන්න වැඩේට. ඉතින් අපිට මේ ටික තමයි මේ සර්කිට් එක හදන්න ඕන වෙන්නේ. එහෙනම් අපි බලමු ඊළඟට ගිහින් කොහොමද මේ සර්කිට් එක හදාගන්නේ කියලා. හරි ඉතින් අපි යාළුවනේ බලමු කොහොමද මේ බල්බ් එක 3 volt වලට හරවගන්නේ කියලා. ඉතින් ඒ සඳහා අපි ප්‍රධාන වශයෙන්ම කරන්න ඕන ඔයාලට පේනවා ඇති මේක නිකන් අර ලයින් වගේක් ඔයාලට පේනවා ඇති. ඔයාලට පේනවා ඇති ටිකක් අර තද පාට වගේ ලයින් වගේක් වටේට ගිහිල්ලා තියෙනවා. ඒක ඔයාලා හොඳට ටෝච් එකක් ගහලා බලලා ඒ ලයින් ඔක්කොම ටික හරියට කපා ගන්න. එකකින් එක හරියට බලලා ඔක්කොම ටික පේපර් කටර් එකක් වගේ පාවිච්චි කරලා වලට පුළුවන් හරියට කපා ගන්න. ඒක හරියටම කපන්නේ නැත්තම් මේක ෂෝට් වෙලා මේ බල්බ් පිච්චෙන්න ඉඩ තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ පේපර් කටර් එකක් පාවිච්චි කරලා මේ වටියේ කපා ගන්න. හරි ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ පේපර් කටර් එක මාර්ගයෙන් මෙන්න මේ විදිහට හොඳට ඒවා ටික සූර්ලා යවා ගන්නේ ලයින් ටික කපා ගන්න. මෙන්න මේ විදිහට මේක වටේම තියෙනවා. ඉතින් ඔයාලට මතක් කරන්න ඕන මෙන්න මේ වගේ 1 note බල්බ්ම ගන්න බෑ. ඔයාලට සාමාන්‍ය පොඩි අර SMD බල්බ් එකක් හම්බුණත් ඇති. ඒ කියන්නේ ගොඩක් පත්තු කරගන්න බෑ. සාමාන්‍ය බල්බ් 4ක් 5ක් වගේ තියෙන එකක් තිබ්බොත් ඒකත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ලයින් ටික හොදින් කපාගෙන ඒකත් 3 volt වලටනේ තියන්නේ. ඒකත් වයරින් කරලා මෙන්න මේකට මේ වගේ හදාගන්න. ඉතින් ඔන්න ඔය විදිහට මම ඔක්කොම ටික මෙන්න මේ විදිහට කපා ගන්නවා. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මම මෙන්න මේ විදිහට ඒ විදිහට ලයින් ඔක්කොම ටික කපාගෙන තියන්නේ ඔයාලට පේනවා ඇති. දැන් අපි කරන්න ඕන මේකේ මේ ධන ටික එක පැත්තකටත් ඍණ ටික එක පැත්තකටත් එක වයර් එකට අරගෙන අර වයර් දෙකට පාස්සලා එක අවුට්පුට් දෙයක් ගන්න. හරි ඉතින් දැන් මම ඔයාලට පේනවා ඇති එන්නේ විදිහට වයරින් කරගත්තා. ධන ඔක්කොම ටික අරගෙන අර රතු වයර් එකටත් ඍණ ඔක්කොම ටික එකතු කරලා ඍණ වයර් එකටත් ගත්තා. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් බැටරිය අමුණලා ඔයාලට චෙක් කරලා පෙන්නන්නම්. පේනවා ඇති ගොඩක් හොඳ එළියක් බලා ගන්න පුළුවන් මේ බල්බ් හතරෙන්. ඉතින් ගොඩක් ප්‍රමාණවත් එළියක් තියෙනවා අපිට මේ බල්බ් හතර හරහා. ඉතින් ඔයාලට මේකට ගන්න බැටරිය අනුව තව ටිකක් එළිය අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ LED SMD LED පොඩ්ඩක් තියෙන බල්බ් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන් මේකට. ඒකටත් මෙන්න මේ විදිහට වයරින් කරගත්තාම හරි. හරි ඉතින් මම දැන් මේකට මෙන්න මේ විදිහට සර්කිට් එක අමුණ ගත්තා. ඒ කියන්නේ මේක අපිට කරන්න තියන්නේ මේ විදිහට auto cut off එකට බැටරිය සෙට් කර output එක ගන්න තියෙන තැනින් ඊළඟට මේ බල්බ් එකට මේ බැටරිය සෙට් කරපු තැනින් ආයි ගන්න output එක.
ඉතින් ඒක අරගෙන මෙන්න මේ විදිහට මේ බල්බ් එකට යන ගමන් ඒ අතරෙන් අර අවුට්පුට් එකෙන් එන එක වයර් එක සහ බල්බ් එකේ වයර් එක අතරට මෙන්න මේ විදිහට ස්විච් එක දාලා හදාගන්න තියන්නේ අපිට. එහෙනම් අපි ඊළඟට බලමු කොහොමද මේකේ හවුසින් එකේ වැඩ ටික ඉවර කරගන්නේ කියලා. හරි ඉතින් යාළුවනේ මේක අපිට ලස්සනට ඉවර කරගන්න ඕනේ හින්දා මම මෙන්න මේ විදිහට මේකේ බඩු ටිකට පේන්ට් එකක් දා ගන්නවා. ඉක්මනට ඒ කියන්නේ මේ PVC බඩේට ඊළඟට මේ බල්බ් හෝල්ඩ් එකට සහ අර පොඩි ප්ලාස්ටික් පිනක් ඕඩ වෙනවා මේකේ පිටිපස්ස වහන්න. ඉතින් ඒ ටිකට මම මෙන්න මේ විදිහට ඉක්මනට පේන්ට් එකක් දා ගන්නවා. One hour later. හරි ඉතින් යාළුවනේ ඔන්න අපි පේන්ට් කරගත්තු බඩු ටික වේලිලා. එහෙනම් අපි බලමු කොහොමද සර්කිට් එක දාගෙන හරියට මේ හවුසින් එක හදාගන්නේ කියලා. හරි ඉතින් ඔන්න දැන් මම බල්බ් එක හදාගෙන ඉවරයි. ඔක්කොම බඩු ටික දාගෙන ඔයාලට පේනවා ඇති ලස්සනට මේක හදාගත්තා මම. ඉතින් ඔයාලට මේ පිටිපස්සේ තැනක් පේනවා ඇති. එතනට අපිට ෆෝන් චාර්ජර් එකක් කරා 5 වෝල්ට් දීලා මේ ටෝච් එක charge කරගන්න පුළුවන්. ඒ වගේම අපිට ඕන එතන USB කේබල් එකක් කරා අවුට්පුට් එකක් ගන්නත් පුළුවන්. මේ ස්විච් එක කරා අපිට මේ බල්බ් එක on off කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට මේක මම චෙක් කරලා පෙන්නන්න ඕනේ හින්දා මම මුලින්ම මගේ ලයිට් එක නිවා ගන්නම්. මේ විදිහට මම ලයිට් එක නිවා ගත්තා. දැන් මම මේ විදිහට ස්විච් එක දානවා. ඔයාලට පේනවා ඇති මේකේ ගොඩක් හොඳ එළියක් තියෙනවා පැහැදිලිව ඔයාලට පේනවා ඇති. ඉතින් මේකේ එළියේ තව ටිකක් ඔයාලට පැහැදිලිව පේන්න ඕනේ හින්දා මම ගෙදරින් එළියට ගිහිල්ලත් වීඩියෝ එකක් පෙන්නන්නම්. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මේ රෑ වෙලාවේ තමයි මේ වීඩියෝ එක මම කරන්නේ. ඔයාලට පේනවා ඇති මේ වැත්තේ හැමතැනම ඔයාලට මේ ටෝච් එක අර පැහැදිලිව බලා ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලට පේනවා ඇති. ඔයාලට පේනවා ඇති පැහැදිලිව අපිට මේක හරහා එළිය බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ මගේ සෙත් වලට පෙන්නන්නම් මෙන්න මේ විදිහට ගොඩක් පැහැදිලි එළියක් අපිට මේ ටෝච් එකේ බලා ගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ ඉතින් අද වීඩියෝ එක ඉවරයි. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ ටෝච් එක හදලා බලන්න. ඉතින් අපිට මේ ටෝච් එක ගොඩක් අඩු වේදලකින් ගෙදරදීම හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම subscribe කරන්න. ඒ වගේ මේ වගේ වීඩියෝස් යාළුවන්ටත් වටේ කියලා දෙනවා. එයාටත් බලන්න share කරන්න. එහෙනම් ළඟදීම අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.